Welcome to EDU Academy. සාදරයෙන් පිළිගන්නවා EDU Academy channel එකට. ඔයගලන්ට ඇහෙන්නේ නැති මේ beep sound එක. මේ beep sound එක කම්පියුටරේ අපි on කරාම කිසිම ඩිස්ප්ලේ එකක් ලබා දුන්නේ කම්පියුටරේ ඔන් වෙන්නේ නැහැ. මේ සද්ද විතරක් අපිට ඇහෙනවා. අපි ඊට පස්සේ මේකට මොකද්ද කරන්න පුළුවන් කියලා බැලුවා. ඊට පස්සේ අපිට දැනගන්න ලැබුණා මේක සුද්ධ පවිත්‍ර කරලා RAM එකේ තමයි ගැටලුව තියෙන්නේ කියන එක. අපි ඒකින්ද දැන් කරන වැඩපිළිවෙල ඉදිරියට පියවරෙන් පියවර අපි පෙන්නනවා. ඔයාලා බලා ගන්න. ඔයාලගේ පරිගණකවලත් මේ වගේ ගැටලුවක් ආවොත් ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා අපි හිතනවා. අපි CPU එක වයර් ටික ඔක්කොම ගලවලා අරගෙන ඊට පස්සේ අපි CPU එකේ කේසින් එක ගලවලා අරන් ඇතුලේ තියෙන දූවිලි කුණු දූවිලි ටික අයින් කරගෙන අපි ඊට පස්සේ RAM එක ස්ලොට් එකෙන් ගලවලා අරගෙන දෙපැත්තෙන් ඈත් කරගෙන මේ වීඩියෝ එකේ පෙන්වන ආකාරයට ඊට පස්සේ RAM එකත් පිරිසිදු කරගෙන ඔයාලා ගාව තියෙනවා නම් ඔඩික්ලෝන් හරි එහෙම නැත්නම් අයිසෝප්‍රොපයිල් ඇල්කොහොල් වලින් හරි ඒ අදාළ මේ තඹ පාටින් තියෙන පින් ටික ඒවා යොදලා පුළුන් කැලලකින් පිහදා ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඊට පස්සේ අපි පිහදගෙන ආපහු සැරයක් සවි කරලා මොකද්ද වෙන්නේ කියන එක වීඩියෝ එකෙන්ම අපි බලලා දැනගමු. සම්පූර්ණයෙන්ම පිරිසිදු කරගෙන ඉවරයි. දැන් අපි මේක නැවත සැරයක් තිබ්බ විදිහටම වයර් ටික ඔක්කොම සම්බන්ධ කරලා මේක කොහොමද වැඩ කරනවද නැද්ද අපේ දෝෂය අපි මගහැරගත්තද අපි හදාගත්තද කියන එක පරීක්ෂා කරන්න තමයි යන්නේ. පරීක්ෂා කරලා බලමු. මේ වගේ තාක්ෂණික දැනුම ලබා ගැනීම සඳහා අපේ YouTube channel එකත් එක්ක නිතරම සම්බන්ධ වෙන්න bell icon එක click කර subscribe කරලා තියාගන්න. තවත් ගොඩක් වීඩියෝ ඉදිරියේදී ඔයාලට අවශ්‍ය කරන එදිනෙදා වැඩ කටයුතු සඳහා ප්‍රයෝජනවත් වීඩියෝ ටිකක් ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒක නින්දා bell icon එක subscribe කරලා තියාගන්න.